ஐபோவன் விஷய பன்சல யூடியூப் நாளிகாவ சமக ஹமு என ஒபட அது அப்பி இதிரிபத் கரண்ண யன்னே ரவி கிரகயா மேஷ ராசி கதவி மேக சிங்கல இந்து அலுத்த அவருத்தே உதாவாய் அப்பி நவத வத்தாவாக ஒபட சுப அலுத்த அவருத்தாக் வேவா கிலா பிரார்த்தனா கரம் முகத மே விசேஷேம சுப அலுத்த அவருத்தாக் வேவா கிலா பிரார்த்தனா கிலே மே அவருது சங்கராந்தி பிலிபந்த நகத்தில் யம் யம் மதபேதாத்மக தத்தியாகும் ரடத்துல நிர்மாண விழா தீர்மிசா மே நகாத் பிலிபந்த கதா கரத்தி மேக சீலாங்கிட்ட பமனாக நோவே மேக ஆசியானு ரட்டவல்ல இந்தியா வகை ரட்டவல்லு பிரதான வசே அப்பட்ட கலையும் மே இந்தியாவை மே சங்கராந்திய பிலிபந்த கதா கரண்டு கத்தி முத ஏமனாங் அப்படி பலமும் மேஷலக்னிதான் மீனலக்னி தக்வா கோமத மே ரவி கிரகையாகி உச்சவீம பலப்பாத்தன் கேள்வி மேஷலக்னி உற்பத்தி லபு உபே கேந்திரியே லக்னேட தமாய் மே ரவி கிரகைய துள்ளேன் ஏகன பலவினி பாவேட மெத்தனதி உச்ச பலையின் யுத்துவ மே ரவி கமம் கரணும் அப்ரில் தாத்துந்தேங் பஸ்ஸே மே தி சித்த வேண்ணே தோ ரவி உச்ச உணகம நீ ரவி கியன்னே கிரக மண்டலே பியா ஏகனே கிரக மண்டலேட்ட நாயகத்திய தின கிரகய ரவி உச்ச பலையின் யுத்துவ மேஷ ராசியை கமம் கரதி அர பிரதாபவத் பவ தமங்கி தீன பௌருஷ தமங்கி தீன நாயகத்திய தமங் அனித் ஆயிட்டு வடா இஹலிங் இன்னவைக்கின ஆடம்பரே நத்தங் அகங்காரகம மேஷலக்னி ஹிமியாங்க நிரூபணிய வேண்டு புழுவான் தமங்கே அபிமத்தேட்ட அணுவ ஹெம கட்டியுத்தாக்கும் கரண்ட பிளம்பெண்ண புழுவான் வஞ்சா பிரயோக கட்டியுத்துவட்ட ஹசு நொவீமா சித்த வேணும் அமித்தன அன் எத்தனை தம்மை மேஷலக்னி ஹிமியானத்தின லொக்கும வாசனாவு ஏகன்னு சத்தியவாதிவ கட்டியுத்து கரண்ட பிளம்பெணும் அவங்கோ கட்டியுத்து கரண்ட உற்சாக கரணும் கிசி கெனகுட்ட நெமின்னே அனம்ய சீலி பிரதிபத்தியக சிட்டின நிசா மகாஜன சம்பந்தா ஹொந்தின் பிரவர்தனை கரகணியம்பட்டு சக்தியாக எத்தினோவென்னு புழுவான் எனிசா மேஷலக்னி ஹிமியாங்கே லொக்கு தூரலகம் அப்பாட்டு பெணியன்னே அன் அயகன சலகானி நெத்துவ தமங்கே மத்தேட்ட தம அபிமத்தேட்டு மமத்துவங்க யுத்துவ கட்டியுத்து கிரியமிட்ட பிளம்ப வீமாய் ஏ மமத்துவங்க கட்டியுத்து கரண்டு யாம துல ஹமதேக்கிம் ஒபட்ட அவாசி வென்ன புழுகான் மித்துராங் சத்துரு வென்ன புழுகான் ஆதாயம் மார்க அடுவென்ன புழுகா ரெக்கியா இஸ்தானிய உணத் தம்மா கிருகி வடி செலகில்லா கௌரவியாக எத்தினோவென்ன புழுகா எனிசா ஏ மமத்து அனம்ம சீலிவ கட்டியுத்து கருன்னு கதிலாட்சண அடுக்கரகன்னு வெடக்கரன்னு எஹிம குலோத் ஒபட்ட யகபாத் சேவாவாக சப்பையன்னு புழுவா உஷப லக்னியன் உபத்தில பூபே கேந்தரே அப்பில் தகத்துனின் பசி ரவி கிரகயா மேஷராசி கதையும் சித்தவேன் ஒபே கேந்திரட்டி அணுவ துலசுனி பாவி மே துலசுனி பாவி ரவி கமங்கிரிமேதி அத்தவசியம் உஷபலக்னி ஹிமியங்கி வெடி ஹிட்டியண்ட விசேஷம் பியாட்டு அப்பலகாரி தாத்தியாக் மத்துவேன்னு புழுகாம் இம்மன் அத்தாங்க பியா சமகி இக்க வகலையாட்ட ஜீவாத்தீமே ஹெக்கியாவா கத்தினுவேன்னு புழுவா ஏக பிரதான பாதகியா மெத்தனதி பிரபல வசியம் பலபாத்தி அரே ரவிகே நைசார்கிக குணைய தமங்கே மத்தேட்டானு வெடக்கர்ன கத்திய நிசா ஏ பியாகே மத்தே அத்சமக தமங்கே மத்தே கெட்டின்னு புழுகா எத்தனை அவுல் வியவுல் தத்தேகட்ட பத்தின தீன இத கட புகம வெடி இனிசா உஷபலக்னி ஹிமியாங் ஏ தத்தை அவபோத கரகன வெடி ஹிட்டியான் சமக பிரமாணியிட்ட வடா கெட்டேன்னு நினைத்து ஹெக்கி தாக்கும் தமங்கி தரம தேரும் அரகன வெடக்கரன்னு இஹம வெடக்கிரீமே வெடிஹிட்டியான் சமக ஹித் அமனாப்பியா எத்தி நோன விதிகிட்ட கட்டியுத்து கரன்னு புழுவாங்க கெசேவேதா தமங்கி வியதம் தத்திய வெடிவென தீன் இட வெடி ஈலங்கட்ட ஒப்ப இத்தரையாமட்ட அபேக்ஷா கரணுவானா ஏ சந்தகா கட்டியுத்து ஹந்துனாகனீமட்ட அவஸ்தாவால் ஹந்துனாகனீமட்டு இல்லும் பத்திர இதிரிபாத் கிரீமட்டு சமூக பரீட்சணவல்ட்டு இதிரிபாத்தீமட்டு மே கால சீமாவை யாபாத்தி அத்தியாபன கட்டியத்துள்ள நிறத்த விழா இன்ன அயட்டு ஸ்வாங் அத்தியாபனைக்கு எதில தமங்க ஞானியம மிகவில
विषय करुण अवबोधकनी शक्ति बलयाकड़ी मिथुन लग्न उत्पत्ति लूबेरी अप्रील मासे दहतुन पे रवि ग्रह यानी बाबेट तुलातेन उच्च बलयुत मंकराने सामान्य ज्योतिष सिद्धांत कीवन करुणात्म शुभ मुहूर्ति सकाशकरण वीट रवि ग्रह यानती शुभ मुहूर्ति संशोधनी कराई ये संशोधनी किरीम अतुत रवि यकुल शनि गमन किरीमेदे आदायां तत्ते यहाँ हेतु अतवसे मिथुन लग्न हिमी अंट मे रवि ग्रह यानी भावे उच्च बलयुत गमन करदे शाम पेदकि मे जयग्राही काल सीमा जयग्राही मासे अब्बवट मे मासे पत्ती मे जयग्राही तत्व निर्माणीयवी मनीषा वृत्तिया के इनकेकना रखिया वाकना ये रखियावे उसासी वेटुपड़ीवी अन्ना पिलीगनीम लाखीम तमंग सेविया अगे किरीम वेणी कटोल मुहन दिन पुलवा इत अमतर व्यापार अकना व्यापारी वीन करगनीम तमंगे सेवक सेवकादि होनी सहयोगे लबागनीम इवनी तथ्या प्रधान वसें लबागनी मनीषा लाभ उपरीम करगनी तत्ट लगावे पुलवांग इत अमतर समाज सेवा कटयुत निरत विलाकना ये समाज सेवा कटयुत निरत वेमें तमंट पाड़वा किरीहरिया करदरिया अतिवेन तमंगे कीर्ति नाम प्रचलित वेमटा कीर्ति प्रशंसा गौरव अन्ना लबागनी मठा तेकी आकार कटयुत किरीमठ अवस्था उदावे अतने कटक लग्न उपते लू उभ के दहवनी भावे निवेदने करे इक कर्मस्था वसी नमकराने इतनी निवेदने वेने रखियाव व्यापार कुमार मे प्रधान आदाय मार्ग आदाय लभन अवस्थावन पीलिबंधतम निवेदने कराने इतना मे दहवेन्नी रविग्रह दिग्बल युत उच्च विनमा अप्रील मासे धातुने पासे मेघ कटक लग्न हिमेन बलपातने को ओब रखियावा कर्ण के लेखना रखियाव इताम उपरीम उषास्मा आकार करगनियाम शक्ति अक्लपिन इलाटेम इस्ताने अन्नाये प्रशंसा वट अन्नाये पिलीगनीम ओब लाक्विन एक ओब कर्ण सेवाव यम यम अगे एगईम लाक्विन सेवा वब्बट पत्ते इलाट ओब मेथेखल यम किसी ओब आदाय मार्ग वब लभन तीन देव दानय मुना आकार हिंहारी नुलेबी तत्क पत्ते मुनना इम अवस्थावांग इवत्तिला गिहिला बाधावांग इवत्तिला वब अय मार्ग हनुनागिन आदाय तत्व शक्ति मत करगेनिम आर्थिक यहापत्म अवस्था उदावे पुल इलाट ओब जनता मतक गटिल कटयुत करना ये जनता तुल उबटे पिलीगनीम अतिवेन तीन इध कड़वे मे रवि ग्रह उच्च बल मेतन गमकर्ण निशा वेडिवसेम कथा कर्णमीट बरकिया वाक्यम अपेक्षा कर्णकना ये सन्दह इलुंकिरीमट ये सन्दह सामूह परीक्षण सन्दह इदिरीपत्तीमट सुदुसु काल सीमा लग्नाधिपति रविग्रह सिंह लग्न हिमियांगे नमवेनी भावे उच्च बलय सीयगमन आरंभ करणमा अप्रैल मासे धातुनिम पासे मे नमवेनी भावे उच्च भावे युतु रवि गमन करण विट पौले विशेषयेन वेडी हिटियन समग एतरन समीप सबंधतावक वर्धनय कर गैनीमट ओब पेलमेन्नहे ओबट ओबे दिपै नगी सिटिन्न पुलुवन आत्माभिमानयक मतुविला पड़ी ममत्वेकिंग कटयुत करें रखिया वक्रन के रखिया इस्ताने तमंगे तत्ते आरक्षा करगेन आत्म गौरव सहित कटयुत किरीमे शक्ति मतुवेन पुलवा मेवेनी कटयुत अतरवार यदि ये तरम सौख्यट नंग यहापतक पिन्नुं करन्ने हदिसे आपदा वंड मुन दिन सिद्धवेन पुलवा उन रोग वसांगत रोग वगे देवल वेल पुलवा एनिसा
सिंह लग्न हिमियां मे काल सीमा अतुलत तमंगे शरीर सौख्य क्रिय वेडियावधानिया क्यों कलियुत आगम दहम वेनुवे मिंदाट वडा नेमुरुवा विशेषयेन देवियां केरहि विश्वासय वर्धने वेन तीन इड कड वेडी देन आगम ओब अदहन कुमन हो आगमक वेवा पिलिगन्ना वो दर्शनयक हो वेवा एवगे प्रतिपत्ति वलट वडा एकेने प्रतिपत्ति में पूजा वलट वडा आमिष पूजा वन वलट नेमुरु वीमे प्रवणताव पेन्नु करनवा मे रवि ग्रहया उच्च बलें युतव नम वेन्ने गमन करति उच्च उन्नतनता नम वेन्ने गमन करति इवनि तत्त्वयक मतु करनवा सिंह लग्न हिमियांगे नम वेन्नट रवि अतुलेनवा एकेने उच्च बलें युतव तमयि गमन करन्ने නමුත් ආදායම් ඇති මුදල් ඇති ඊතරම්ම සාර්ථකත්වයක් පෙන්වන්න කරන්නේ නැති නිසා ඔබගේ වියදම් තත්ත්වය ඔබ පාලනය කරගත යුතුයි. කන්‍යා ලග්නයෙන් උපත ලැබූ ඔබේ කේන්දරයේ 8 වෙනි භාවයේ රවිගේ ගෝචර ගමන ආරම්භ වෙනවා අප්‍රිල් 13 න් පස්සේ. මේ රවි උපරිම ශක්තියෙන් බලයෙන් තමයි මෙතන ගමන් කරන්නේ. රවි ග්‍රහය 8 වෙනි භාවයට ඊතරම් යහපත් ග්‍රහයක් නෙවෙයි. ඔබ දැනට रोग यम यम रोग मुहन दीलाकने विशेष अधिक रुद्र पीडने इलाट हृदयाबाद इवन देश मुहन दीलाकना दड़िया धान्या को हेम करण कारण घटम वा यमुक रो बे शरीर सौख्य गिरी शल्य कर्म पवा बाजने वे पुल विशेष विधुलिय संबंध कटयुत करना विधु कार्मिक विधुल ඊළඟට මේ ගින්දරත් සමග වැඩ කරන යන්ත්‍රෝපකරණ යාන වාහනත් එක්ක වැඩි සම්බන්ධතාවක් තියාගෙන කටයුතු කරන අය ප්‍රවේශම් විය යුතු කාල සීමාවක්. ඒ වගේම විය හැකි අනතුරුදායක තත්ත්වයන් වැඩි කන්‍යා ලග්නින් උත්පත්ති ලැබුව අයට මේ රවි ග්‍රහය 8 වෙනි ගමන් කරන කාල සීමාව ඇතුළත. ඒ වගේම අරසස් වගේ රෝගවලින් පෙළෙන කෙනෙක් නම් ප්‍රවේශම් විය යුතුයි. එවැනි රෝගාබාධයන් अतिवेन तेन इड वेडी मलबद्य वगे रोग अतिवेन पुलुहा मुगद इतर मे उष्णाधिक ग्रहे तवा उष्णाधिक राशि गमंकराने तेजो गुण वर्धने वेन वेडी इलांगट मेक मरणीय सिद्धवेन आकार कथा कन्न तेन स लेधातु प्रधान रोगाबाधे अंट अदिशापदा वंट तेन इडकड़ वेडी ने साई කන්‍යා ලග්න හිමියන් ප්‍රවේශම් විය යුතු නිසා තමන්ගේ කේන්දරයත් එක මේක අධ්‍යයනය කරලා බලලා තමන්ගේ විය හැකි විපත් තීරණගේ හඳුනගෙන කන්‍යා ලග්න හිමියන් මේ තත්ත්වයෙන් අත්මිදෙනවා නම් වඩා හොඳයි විශේෂයෙන් කන්‍යා ලග්න හිමියන්ට මම අවසාන වශයෙන් කියනවා ඔබගේ කේන්දරයේ 22 වෙනි දේරකාණාධිපති 64 වෙනි නවාංශකාධිපති රවි ග්‍රහයානම් මේ කාල සීමාව ඉතාමත් විපත්තිදායකයි තුලා ලග්නයෙන් උපත ලැබුව ඔබේ කේන්ද්‍රයේ 7 වෙනි භාවයේ රවි ග්‍රහය ගමන් කරන උච්ච බලයෙන් යුතුව සැමියෙකුට නම් මේ තුලා ලග්නයේ හිමි සැමියෙකුට නම් ඔබගේ බිරිඳට බිරිඳකට නම් ඔබේ සැමියාටත් අපලකාරී තත්ත්වයක් මතුවෙන්න තියෙන ඉඩ වැඩි. ඒ කියන්නේ ඔබගේ කේන්ද්‍රයේ 7 වෙනි භාවයේ රවිගේ ගමන් කිරීම ඔබගේ කලත්‍රයට අයහපත උදා කිරීමට හේතු වෙන්න පුළුවන්. ඒ නිසා දෙදෙනාගේම කේන්දර දෙක අධ්‍යයනය කරලා බලලා මේ தත්ත්වය නිවැරදිව හඳුනා ගන්නවා නම් වඩා හොඳයි. ඊළඟට තමන් හිතන්නේ නැති තමන්ට යන්න බැරි නමුත් නොයා යුතු නොගිහින් බැරි ගමන් බිමන් ඔබට ඇති වෙන්න පුළුවන්. සමහරට ඒ ගමන් අධික ලෙස ගමන් බිමන් යාමට සිද්ධ වුණත් ඒ ගමන් බිම යාමෙන් නිසි ප්‍රතිඵල ඔබ අපේක්ෂා කරන විදිහට නොලැබෙන්න පුළුවන්. ඒ හේතුව උඩම ඔබේ තැම්පත් ධනය පවා හානි වෙලා යන්න තියෙන ඉඩ වැඩි. අනිත් අයගේ සහයෝගය ලබා ගැනීම හුඟක් අවම වෙන්න පුළුවන්. රැවටිලිකාරයන්ට, වංචාකාරයන්ට, ප්‍රයෝගකාරයන්ට හසු වෙන්න තියෙන ඉඩකඩ හුඟක් වැඩි. මේකට හේතුවක් වෙනවා මේ රවි උච්ච බලයෙන් යුතුව මෙතන ගමන් කරන නිසා කාගේවත් කීම් කෙරුම් උපදෙස් අහන්නේ නැතුව තමන්ගේ තනිමතයට වැඩ කරන්න යාම නිසා තමන්ට සෑහෙන බරපතල හිංසාකාරී තත්ත්වයන් මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා තුලා ලග්න හිමියන් මේ තත්ත්වය අවබෝධ කරගෙන තේරුම් අරගෙන වැඩ කරන්න
එහෙම නොවුනොත් ඔබ ලොකු කරදරයකට පත් වෙන්න පුළුවන් විශේෂයෙන්ම තමන්ගේ කලත්‍රය කෙරෙහි වැඩි අවධානයක් යොමු කරලා එවැනි අයගේ සෞඛ්‍ය තත්ත්වය ආරක්ෂා කර ගැනීමට ඔබ උදව් කළ යුතුයි උචික ලග්නයෙන් උත්පත්ති ලැබුවාට කාලයකට පස්සේ උදා වෙන බොහොම හොඳ කාල සීමාවක් රවිග්‍රහය උච්ච බලෙන් යුතුව 6 වෙනි සිය ගෝචර ගමන ආරම්භ කරනවා අප්‍රේල් මාසේ 13 වෙනිදායින් පස්සේ මෙතෙක්ල් ඔබට හිරිහැර කරදර යම් කිසියේ තමන්ගේ රැකියා කටයුතු හෝ වෙනත් කටයුතු වලට බාධාවන් නැති කරපු සතුරු බලපෑම් සහ මුලින්ම නැති වෙලා ගිහිල්ලා එක්කෝ මිතුරන් බවට පත් වෙවි එහෙම නැත්නම් ඒ අය ඔබෙන් ඉවත් වෙලා ගිහිල්ලා ඔබ ස්වාධීන වෙලා ඔබේ කටයුතු බොහොම ස්වාධීනව කරගෙන යාමට අවස්ථාව උදා වෙනවා ඊළඟට වස්තු ලාභ ලැබීමටත් අන් අයගේ සහයෝගය ලබා ගැනීමටත් ඊළඟට තමන්ගෙන් උදව් උපකාර ඉල්ලන් එන අයට උදව් කිරීමටත් හැකි පරිසරයක් නිර්මාණය වෙනවා ප්‍රබල වශයෙන් මේ සතුරු ස්ථානීය නිවේදනය කරන 6 වෙනි රවි උච්ච වීම තුල සතුරන් පාලනය කර ගැනීම නැත්නම් සතුරන් වැඩපවත්වා ගැනීමට ඕම් පරාජය කිරීමට ශක්තියක් ඔබට මතුවෙන්න පුළුවන් ත්‍රිවිධ හමුදාවල කටයුතු කරන පොලිසිය වගේ තැන්වල සේවය කරන අයට මේ කාල සීමාව උචික ලග්නෙන් උත්පත්ති ලැබලා තියෙනවා නම් වඩා යහපත් කියන එක තමයි පෙනී යන්නේ ඒ වගේම තමන්ගේ ශරීර සෞඛ්‍ය යම් යම් රෝගාබාධ තත්ත්වයන් මුණ දීලා තිබුණා නම් ඒ වගේන් අත් මිදිලා නිරෝගී බව ආරක්ෂා කර ගැනීමට අවස්ථාව උදා කරන්න පුළුවන්. ඥාති හිත මිත්‍රාදීන් තමන්ගෙන් ඈත් වෙලා ඉඳලා තමන්ට විරුද්ධව කටයුතු කළා නම් ඔවුන් ඒ යථා තත්ත්වය අවබෝධ කරගෙන තමන්ගේ වැරදි නිවැරදි කරගෙන ඔබගේ සහයෝගය නැත්තම් ඔබට සහයෝගය දීමට ඔවුන් ඉදිරිපත් වෙන තියෙන අවස්ථාව වැඩි එනිසා මේ අප්‍රේල් 13 වෙනිදායින් පස්සේ උදා වෙන කාල සීමාව රවි ග්‍රහයාගේ උච්ච වීමත් සමග වෘශ්චික ලග්න හිමියන්ට යහපත උදා කිරීමට හේතු වෙනයි කියලා අපට අවසාන වශයෙන් හඳුන්වන්න පුළුවන් උසස් අයගෙන් උදව් හිමියන්න පුළුවන් තමන් අපේක්ෂා කරන අරමුණු ඉලක්ක කරා ගමන් කිරීමට ඉඩ ප්‍රස්තා හැම අතින්ම උදා වෙන තින ඉඩ වැඩි බලාපොරොත්තු ඉටු කර ගැනීමට තියෙන අවස්ථාවන් පවා නිර්මාණය වෙන නිසා බියක් සැකක් නැතුව කටයුතු කිරීමේ හැකියාව උච්චක ලග්න හිමියන්ට උදා වේවි. ධනු ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්ද්‍රයේ 5 වෙනි භාවයට රවි ග්‍රහයා උච්ච බලයෙන් යුතුව ඇතුළු වෙනවා. නමුත් මේ 5 වෙනට රවි ඒ තරම්ම යහපත් වෙන්නේ දරු ශිෂ්‍යාදීන් පිළිබඳ තමන්ට ඇති වෙන්නේ මානසික වශයෙන් පීඩාවක් කම්පාවක්. එක්කෝ ඔවුන්ගේ අධ්‍යාපනය නැත්නම් ඔවුන්ගේ වෙනත් කටයුතු කොමරි ඔවුන් කරන කටයුතු ඔබේ කටයුතුත් සමග නොගැලපෙන්න පුළුවන් ඔවුන්ගේ මත ඒ කියන්නේ දරුවන් හිතන පතන දේ සමග ඔබ හිතන පතන දේ අතර යම් යම් වෙනස්කම් ඇතිවීම නිසා ගැටුම්කාරී තත්ත්ව මතුවෙන්න පුළුවන් ඒ හේතුව තුළ දරුවන් පිළිබඳ දැඩි මානසික කම්පනයකට පත් වෙන තිනි ඉඩ වැඩි ධනු ලග්න හිමිය ඒ වගේම දැඩි හිතුවක්කාරකමක් මේ දරුවන්ගේ පෙන්වන්න පුළුවන් දරුවන්ට අපල උපද්‍රව පවා බලපෑමට ඊළඟට ලේ ධාතු පදනම් කරගත රෝගකාරක තත්ත්වයන් මතුවීමටත් සතුරු බලපෑම් නිසා හිරිහැර කරදරවලට මුහුණ දීමටත් සිද්ධ වෙන්න පුළුවන්. එනිසා විශේෂයෙන් වැඩි අවධානයක් ධනු ලග්න හිමියන් තමගේ දරුවන් කෙරෙහි යොමු කරනවා නම් වඩා යහපත් කියන එක අපට මුලින්ම සඳහන් කරන්න වෙනවා. ඊළඟට සතුරන් සමග යම් යම් ආරවුල් අසල්වාසී අය සමග ගැටුම් මතභේද මතුවෙන තැන ඉඩ වැඩි. සතුරු බලපෑම් තුල තමන් හිතන්නේ නැති ආකාරයට තමන්ට ඉතාමත් කරදරකාරී තත්ත්වයක් අනාගතයේ පුරාවට ඇතිවෙන විදිහෙන් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. එනිසා ධනු ලග්න හිමියන් මේ කාල සීමාව තුල කා සමග වුණත් කතා බහ කරද්දී වුණත් තමන් කතා කරන්නේ මොනවද කියන එක ගැන හිතලා ගැටුමක් අවුලක් වියවුලක් ඇති නොවන විදිහට කතා කරන්න එහෙම නැත්නම් කතා නොකරම ඉන්නවා නම් වඩා හොඳයි. මකර ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ අප්‍රේල් මාසේ 13 වෙනිදායින් පස්සේ රවි ග්‍රහයා ඇතුල් වෙනවා 7 වෙනි භාවයට. මේ 7 වෙනි භාවයෙන් නිවේදනය වෙන්නේ මොන වගේ කරුණුද? අපි ඒ නිවේදනය වෙන කරුණු වලට වඩා මේ රවිගේ தත්ත්වය තේරුම් ගන්න ඕනේ. රවි ග්‍රහයා දිග්බලයෙන් යුතුව කටයුතු කරන්නේ 10 වෙනි. එතකොට හරියට මාංශක 180ක ප්‍රමාණයකින් දුරස්ත වෙන 4 වෙනි භාවයේ රවි ගමන් කරද්දී
රවිගේ රවි කොයිතරම් උච්ච බලයෙන් හිටියත් රවිගේ බලය හීන වෙනවා. රවිට ප්‍රතාපවත් විදියට කටයුතු කිරීමේ ශක්තියක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ මකර ලග්න හිමියන්ට තමන්ගේ ගෙවල් දොරවල් යාන වාහන පිළිබඳ වෙනදා තරම් හොඳ අවධානයකින් යුතුව කටයුතු කිරීමේ ශක්තිය නැති වෙනවා. දැඩි මමත්වයකින් දැඩි ආඩම්බරකමකින් කටයුතු කරන්න පෙළඹීම නිසා වැඩිහිටියන් කෙරෙහි ගෞරවයක් නොදැක්වීම නිසා මකර ලග්න හිමියන්ගේ බොහෝ කටයුතු වලට බාධාවක් නැති වෙන්න පුළුවන්. විශේෂයෙන් ඥාති සමූහයා සමග යම් යම් වාද විවාද වාද ભેද විවාදාත්මක කටයුතු වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එනිසා මකර ලග්න හිමියන් මේ தත්ත්වය අවබෝධ කරගෙන දැඩි මමත්වයෙන් කටයුතු කරන්න පෙළඹෙන්නේ නැතුව තමන්ගේ මතය පමණක් ඉස්මතු කරන්න උත්සාහ කරන්නේ නැතුව ඥාති හිත මිත්‍රාදීන් වැඩිහිටියන් සමග විවාදාත්මකව කරුණු කාරණාවලට එළඹෙන්නේ නැතුව වැඩ කරනවා නම් ඔබට ඔබගේ පාඩුවේ සිය කටයුතු පවත්වාගෙන යන්න පුළුවන් වෙවි. ගෙවල් දොරවල් කෙරෙහි තියෙන අවධානය වෙනදා තරම් යොමු නොවෙන්න පුළුවන්. ඒ නිසා ඒවා කෙරෙහි වැඩි අවධානයක් යොමු නොකලත් ඒවට හානියක් කිරීමට තරම් ඔබ පෙළඹෙන්න හොඳ නැහැ. මෙතන ප්‍රධානම කාරණය තමයි තමන්ට නොගැලපෙන ආකාරයේ කටයුතු වලට ඔබ ඇතුළත් නොවිය යුතුයි. එහෙම වීමෙන් සියලු කටයුතු සාර්ථක කරගන්න පුළුවන් වේ. කුම්භ ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරේ තුන්වෙනි භාවයට රවි ග්‍රහය ඇතුල් වෙනවා උච්ච බලයෙන් යුතුව අප්‍රේල් 13 න් පස්සේ. ඇත්ත වශයෙන් මේ තුන්වෙනි භාවය රවි ග්‍රහයට යහපත් දැන කුම්භ ලග්න හිමියන්ට හොඳ ධාරණ ශක්තිය වර්ධනය කරගෙන ඒ කියන්නේ මතක ගබඩාව නිවේදනය කරන්න මේ තුන්වැන්නේ තමන්ගේ ධාරණ ශක්තිය ප්‍රදාන කරගෙන තමන්ගේ බල පරාක්‍රමය අන් අය කෙරෙහි විහිදුවගෙන සහෝදර සහෝදරා දෙයින්ට උදව්පදව් කරගෙන කටයුතු කිරීමේ හැකියාවක් මෙතනින් මතුවෙනවා. කුම්භ ලග්නය සාමාන්‍යයෙන් ආධ්‍යාත්මික ගති පැවතුම් වලින් හැබි ලග්නය. මෙතනදී මේ රවිගෙන් ඇතිවෙනා වූ බලපෑමත් සමග ඔබ පොදු ජන සමාජයේ කටයුතු කරන කෙනෙක් නම් ඒ අයට නායකත්වය දීලා වැඩ කරන තරම් ශක්තියක් මතු වෙන්නේ ඔබගේ නායකත්වයේ පිළිගැනීමට තරම් හැකියාවක් ඕනෑකමක් ඒ ජන සමාජයට ඇතුල් වෙනවා ඇති වෙනවා මේ රවි තුන්වැන්නේ ගමන් කරන කාල සීමාව ඇතුළත. ඔබගේ ධනෝපායන මාර්ගවලට සතුරු බලපෑම් නැති වෙලා යනවා. සතුරන් මර්ධනය කරගන්න පුළුවන්. සතුරන් ඔබගෙන් ඈත් වෙලා යාම තුල සතුරන් පරාජය කිරීම තුල ඔබගේ ජයග්‍රහණය සාර්ථක කර ගැනීමට හැකියාවක් රවි තුන්වෙනි භාවයේ ගමන් කරන මේ කාල සීමාව හේතු වෙනවා. ඒ නිසා කුම්භ ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබට ඒ කටයුතු සර්වප්‍රකාරයෙන් සාර්ථක කර ගැනීමට ඔබ උනන්දු වෙන්න ඔබ කළ යුතු සහ නොකළ යුතු දේවල් හරියට નિවරදිව අවබෝධ කරගෙන ඒ කටයුතු හරි විදිහට කරන්නත් වැරදි දේ අතහැර දැමීමටත් ඔබ පෙළඹෙන්න ඔබ එහෙම පෙළඹුණොත් ඔබගේ පෞද්ගලික කේන්දරයත් එක සංසන්දනය කරලා බලලා කටයුතු කිරීම තරම් නැඹුරුවක් ඇති වුණොත් ඔබට යහපත උදා වේ. මීන ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ දෙවෙනි භාවයට රවි ග්‍රහය ඇතුල් වෙන්නේ අප්‍රේල් මාසේ 13 වෙනිදාෙන් පස්සේ. ඒතොර මේ දෙවෙනි භාවයේ රවි ග්‍රහයට ඒ තරම් යහපත් වෙනක් නෙමෙයි. රවි උච්ච බලයෙන් මෙතන ගමන් කරන්නේ. ඒ නිසා තද බල අපල ඇති නොවුවත් යම් ප්‍රමාණයකට මීන ලග්න හිමියන්ට හිරිහෙරයක් කරදරයක් ඇති වෙන්න පුළුවන්. ඔබ ඇස් සම්බන්ධව යම් කිසි වේදනාවකට රෝගකාරක තත්යකට මුහුණ දීලා තියෙනවා නම් මේ කාල සීමාව ශල්‍ය කර්මවලට යොමු වෙන්න එපා. ශල්‍ය කර්මවලට යොමු වීමට තරම් සුදුසු කාල සීමාවක් නෙවෙයි. මොකද මේ තේජෝ ගුණයේ යුක්ත ග්‍රහයේ එවැනිම රාශියක ගමන් කරන නිසා. ලේ ධාතුව සම්බන්ධ කරගත්ත රෝගකාරක තත්යන් මතුවීමෙන් දැන් අධික රුධිර පීඩනය එහෙම තියෙන කෙනෙකුට ඒ රුධිර පීඩනය වර්ධනය වෙන්න පුළුවන්. ඊළඟට ඒ ඇස්වල ආබාධ තියෙන කෙනෙක් එවැනි ශල්‍ය කර්ම වලට යොමු වීමෙන් ඔබට හිතන්න බැරි ආකාරයේ බලපෑමක් ඒ ඇස්වලට ඇති වෙන්න පුළුවන්. ඒ தත්ත්වයේ උඩ මීන ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබ ඇස්වල ආබාධ වලට වෛද්‍ය උපදෙස් මත ප්‍රතිකාර ලබා ගත්තත් ශල්‍ය කර්ම වලට පෙළඹීම හොඳ නැහැ. අනිත් පැත්තෙන් බලනකොට දත්වල ආබාධ මතුවෙන්න පුළුවන්. ඒ දත් පිළිබඳවත් කියන්න තියෙන්නේ
සල්ලි කර්ම වලට යොමු වීම නම් ඒ තරම් ගුණදායක නැහැ කියන එක. මීට අමතරව බලද්දී ඔබගේ ධනස්ථානයත් මේ දෙවැන්නමයි. තැම්පත් ධනය තැම්පත් ධනයට හිරිහැරයක් නොවන විදිහට ඒ ධනේ යොදවලා වෙනත් ව්‍යාපාර කටයුතු කරන්න නැතුව ඔබ ව්‍යාපාර කරන කෙනෙක් නම් පවතින විදිහට පවත්වාගෙන යන්න ඒ දෙක පවත්වාගෙන යාමෙන් ඔබට ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් වෙයි. තැම්පත් ධනේ ඒ සඳහා මේ කාල සීමාවේ යොමු නොකළ යුතුය. එමනම් අද දවසේ අපි කතා කළේ රවි ග්‍රහයා මේෂ රාශි උච්ච බලයෙන් ගමන් කිරීමේදී මේ ලග්න 12ට මොන දිරද බලපවත්න්නේ කියන එක අවසාන වශයෙන් උතර මුලින් කිව්වා වගේ කියනවා මේ කියන ප්‍රතිඵල ඒ විදිහටම බාරගන්නේ නැතුව තම තමන්ගේ පෞද්ගලික කේන්දර සමග සංසන්දනය කරලා බලන්න. එහෙම සැසඳීමෙන් ඔබට නිවැරදි තීන්දුව తీරන වලට එළඹෙන්න පුළුවන් වේවි. එහෙමනම් අපි යළිත් දවසක විශ්ව වංශලේ YouTube නාලිකාව සමග හමු වෙමු. සෙලු දිනාටම සුබ නව වසරක්.